ඔයත් ඔයාගේ ජීවිතේ ගොඩ දාගන්න හිතාගෙන උදේ ඉඳන් රෑ වෙනකන් මහන්සි වෙන කෙනෙක්ද? රෑ 10 විතර වෙනකන් කන්නේවත් නැතුව බොන්නේවත් නැතුව දාඩිය පෙරාගෙන මාරම කට්ටක් කාලා වැඩ කරනවා. අනේ අද නම් හොඳට මහන්සි කියලා ඉදා ගන්න. ආයෙත් පහුවෙනිදා ඒ ටිකම තමයි. දුවනවා මහන්සි වෙනවා. ඒත් අන්තිමට බැලුවාම පිටිය තැනම තමයි. මැරීගෙන වැඩ කරන්නෙත් නැහැ. එයාලා අත ගහන්න හැමදේම උඩ යනවා. එයාලා ළඟට නිකන් කාන්දමකට වගේ ඇදිලා එනවා. හැබැයි ප්‍රතිඵලය අහසට පොළොව වගේ. මේ විශ්වයේ තියෙන මහා බලගතුම රහස් චක්‍රය. මේකට හේතුව තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන ලෝකේ සාර්ථකම මිනිස්සු නිහඬව පාවිච්චි කරන ඒත් ඔයාට කවුරුත් හරියටම නොකියපු ඒ රහස් ක්‍රමවේදය. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක. අද මම ඔයාගෙන් මෙන්න මෙහෙම ප්‍රශ්නයක් අහනවා. ඔයත් ඔයාගේ ජීවිතේ ගොඩ දාගන්න හිතාගෙන උදේ ඉඳන් රෑ වෙනකන් මහන්සි වෙන කෙනෙක්ද? එහෙම නැත්නම් ඔයා දැකලා තියෙනව නේද? අපේ රටේ ගොඩ දෙනෙක් ඉන්නවා. උදේ පාන්දර 4ට නැගිටිනවා. බස් එකේ හරි ට්‍රේන් එකේ හරි එල්ලිලා වැඩට යනවා. රෑ 10 විතර වෙනකන් කන්නේවත් නැතුව බොන්නේවත් නැතුව දාඩිය පෙරාගෙන එහෙමත් නැත්නම් ගොඩක් මහන්සි වෙලා මාරම කට්ටක් කාලා වැඩ කරනවා. ඉතින් දවසම මැරිලා රැට ගෙදර ඇවිල්ලා අනේ අද නම් හොඳට මහන්සි කියලා ඉදා ගන්නවා. ආයෙත් පහුවෙනිදා ඒ ටිකම තමයි. දුවනවා මහන්සි වෙනවා, ඕටි කරනවා, තව වැඩ කරනවා. ඒත් අන්තිමට බැලුවාම හිටිය තැනම තමයි. ඔයාලට ඕන ඔයාගේ බැංක් account එකේ ලොකු ගාණක්, ලස්සන ගෙයක්, හොඳ කාර් එකක්. ඒත් අවුරුදු 10ක් ගියත් 20ක් ගියත් එයාලා ඉන්නේ හිටපු තැනමයි. ණය ගොඩවල් එහෙම්මමයි. කිසිම දියුණුවක් නැහැ. හැබැයි තව සමහර මිනිස්සු ඉන්නවා එයාලා අර තරම් කට්ට කන්නේ නැහැ. මැරීගෙන වැඩ කරන්නෙත් නැහැ. එයාලා වැඩ කරන්නේ හරිම සතුටින් සැහැල්ලුවෙන්. හැබැයි එයාලා අත ගහන්න හැමදේම ගොඩ යනවා. සල්ලි, සාර්ථකත්වය, වාහන, ගෙවල් දොරවල් එයාලා ළඟට නිකන් කාන්දමකට වගේ ඇදිලා එනවා. ඇයි මෙහෙම වෙන්නේ? ගොඩක් වෙලාවට මේ දෙගොල්ලොම කරන්නේ එක වගේ ජොබ්ස් වෙන්නත් පුළුවන්. එක වගේ බිස්නස් වෙන්නත් පුළුවන්. හැබැයි ප්‍රතිඵලය අහසට පොළොව වගේ. ඇත්තටම මොකද්ද මේකට හේතුව? මේකට හේතුව තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන ලෝකේ සාර්ථකම මිනිස්සු නිහඬව පාවිච්චි කරන ඒත් ඔයාට කවුරුත් හරියටම නොකියපු ඒ රහස් ක්‍රමවේදය. මේ විශ්වයේ තියෙන මහා බලගතුම රහස් චක්‍රය. ඒක තමයි ඔයාලගේ සිතිවිල්ල, හැඟීම, ක්‍රියාව, ප්‍රතිඵලය කියන මෙන්න මේ චක්‍රය. මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා manifestation cycle කියලා. එහෙම නැත්නම් thought, feeling, action, result cycle. ඔයා මේක හරියට තේරුම් ගත්තේ නැත්නම් ඔයා දවසේ පැය 24ම මැරීගෙන වැඩ කරත් කවදාවත් ඔයාට ධනවත් වෙන්න හම්බෙන්නේ නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ ඔයාගේ මහන්සිය නෙවෙයි. ප්‍රශ්නේ තියෙන්නේ ඔයා මේ සයිකල් එක පටන් ගත්තේ වැරදි තැනකින්. එහෙනම් අද අපි බලමු මොකද්ද මේ වැරද්ද කියලා. අද මේ ඔයා එකතු වෙලා ඉන්නේ ඔයාලගේ ජීවිත අතිසාර්ථක කරගන්න අවශ්‍ය වෙන law of attraction කියන සංකල්පය ගැන නිවැරදිව ක්‍රමවත්ව කියලා දීලා ඔයාව නිවැරදි ඉලක්කයකට අරගෙන යන unlimited you ගමනේ පළවෙනි අදියරේ. අපේ මේ දැවැන්ත ගමන අදියර 20කින් සමන්විතයි. එහෙනම් අද ඔයා මේ සම්බන්ධ වෙලා ඉන්නේ මේ දැවැන්ත ගමනේ පළවෙනි අදියරේ 13 වෙනි මාතෘකාවත් එක්ක. අපි මේ දැන් ඉන්න පළවෙනි අදියරෙන් කරන්නේ ඔයාලගේ මනස අවදි කරවලා ඔයාට නිවැරදිව law of attraction ඉගෙන ගන්න ඕන ඔයාගේ mindset එක හදලා ඔයාට මේ ගමන යන්න අවශ්‍ය වෙන මූලික ෆවුන්ඩේෂන් එක දාලා දෙන එක. එහෙනම් ඔයා පළවෙනි වතාවට නම් මේ වීඩියෝ එක බලන්නේ අපේ මේ පළවෙනි අදියරට අදාළ මේ channel එකේ මේ වෙනකම් පළ කරලා තියෙන වීඩියෝස් ටික බලලා ඒ දැනුමත් අරගෙනම ඉස්සරහට එන්න කියලා මම ඔයාලට මතක් කරනවා. මොකද අපි මේ ගමන නිවැරදි සැලසුමක් අනුව ක්‍රමවත්ව යන ගමනක් නිසා ඔයාට law of attraction හරියටම ඉගෙන ගන්න අවශ්‍ය නම් මම මේ මුල් වීඩියෝස් වලින් ඔයාලට කියලා දුන්න මූලික දැනුම ඔයාට ඉස්සරහට යන්න අත්‍යවශ්‍ය වෙනවා. හරි, එහෙනම් අද අපි බලමු මොකද්ද මේ manifestation cycle කියන්නේ කියලා. මේ විශ්වයේ ඕනම දෙයක් නිර්මාණය වෙන්නේ පියවර 4කින්.
ඒ තමයි පළවෙනි පියවර. ඔයාගේ සිතිවිල්ල. ඉංග්‍රීසියෙන් අපි කියනවා thought කියලා. දෙවෙනි පියවර තමයි ඔයාගේ හැඟීම. ඒකට අපි ඉංග්‍රීසියෙන් කියනවා feeling කියලා. තුන්වෙනි පියවර තමයි ඔයාගේ ක්‍රියාව. ඒකට අපි ඉංග්‍රීසියෙන් කියනවා action කියලා. මේකේ හතරවෙනි පියවර. එහෙම නැත්නම් අවසාන පියවර තමයි ප්‍රතිඵලය. ඒකට අපි ඉංග්‍රීසියෙන් කියනවා results කියලා. හරි, එහෙනම් අපි මේ ගැන එකින් එක විමසලා බලමු. මේ චක්‍රයේ පළවෙනි පියවර තමයි සිතිවිල්ල. එහෙම නැත්නම් thought. ඔයාගේ ජීවිතේ, ඔයා අද ඔය ඉන්න තත්වය, ඔයා අඳින පළඳින විදිහ, ඔයාගේ බැංකු ගිණුමේ තියෙන ගාණ, මේ හැමදේම නිර්මාණය වුණේ අද ඊයේ නෙවෙයි. මේවා නිර්මාණය වුණේ මීට කාලයකට කලින් ඔයාගේ ඔළුව ඇතුලේ නිර්මාණය වුණ සිතිවිල්ලකින්. මේ සිතිවිල්ලක් කියන්නේ නිකන් හොළඟේ පාවෙලා යන දෙයක් නෙවෙයි. සිතිවිල්ලක් කියන්නේ මහා ලොකු බීජයක්. ඔයා හිතන්නකෝ උදේ පාන්දර නැගිට්ට ගමන් ඔයාගේ ඔළුවට එන සිතිවිල්ල මොකක්ද? අප්පේ අදත් වැඩට යන්න එපේ. ණයකාරයෝ කෝල් කරයිද දන්නේ. මට නම් ජීවිතේ එපා වෙලා තියෙන්නේ. අද දවසත් ඉතින් අප්සෙට්ම තමයි. මෙන්න මෙහෙම තමයි ගොඩ දෙනේ එයාලගේ දවස පටන් ගන්න. එතකොට ඔයා මෙන්න මේ සිතිවිල්ල කියන බීජය ඔයාගේ යටිහිතට දැම්මහම ඒක එතනින් නතර වෙන්නේ නැහැ. ඒක යනවා ඊළඟ පියවරට. ඒ තමයි මේ චක්‍රයේ දෙවෙනි පියවර. ඒ කියන්නේ හැඟීම. අපි ඉංග්‍රීසියෙන් කියනවා feeling කියලා. මේක තමයි ඔයාගෙන් විශ්වයට යන පණිවිඩය. ඔයා අර ඍණාත්මක සිතිවිල්ල හිතපු ගමන් තප්පරයක් යන්නත් කලින් ඔයාට මෙන්න මේ විදිහට දැනෙන්න ගන්නවා. ඔයාගේ බඩ දනවා වගේ දැනෙනවා. මහා ලොකු බයක්, දුකක්, පීඩනයක් ඔයාගේ මුළු ඇඟම වෙලා ගන්නවා. ඔයාගේ ඇඟට නිකන් කිසිම උද්‍යෝගයක් නැති බවක් දැනෙන්න ගන්නවා. අන්න ඒක තමයි හැඟීම. feeling එක. අපි දැන් The Master Key System කියන පොත ගැන මම ඔයාලට shorts videos වලින් කියලා දෙනවනේ. ඒ පොතේත් මෙන්න මේ කතාව මේ විදිහටම කියනවා. ඉතින් ඒ පොත ගැන ඉගෙන ගනිද්දී අනාගතයේදී මම මේ කියන කතාව ඔයාලට ආයෙත් මතක් වෙයි. මම ඔයාලට මේ වෙනකොට කියලා දීලා තියෙනවා අපේ ශරීරයේ ශක්ති මධ්‍යස්ථාන 7ක් තියෙනවා කියලා. අපි ඒවට කියනවා චක්‍ර කියලා. ඒ චක්‍ර අතරින් එක චක්‍රයක් තියෙනවා මණිපූර චක්‍රය කියලා. එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් අපි ඒකට කියනවා solar plexus කියලා. මේක අපේ ශරීරයේ පිහිටලා තියෙන්නේ අපේ නාභියට පොඩ්ඩක් ඉහළින්, පපුවට පොඩ්ඩක් පහළින්, හරියට බඩ මැද වගේ. මේ චක්‍රය තමයි අපේ යටිහිතේ ප්‍රධානම ශක්ති මධ්‍යස්ථාන විදිහට ක්‍රියා කරන්නේ. ඉතින් මුලින්ම ඔයා හිතන සිතිවිල්ල. ඒ සිතිවිල්ල නිසා ඔයාගේ යටිහිතේ ඇතිවෙන හැඟීම. මේ දෙක එකට එකතු වෙන්නේ මේ මණිපූර චක්‍රය කියන ශක්ති මධ්‍යස්ථානයේදී. ඒක තමයි මම ඔයාලට මුලින්ම කිව්වේ අර ඍණාත්මක සිතිවිල්ල ආපු ගමන් තප්පරයක් යන්නත් කලින් ඔයාගේ බඩ දනවා වගේ දැනෙනවා කියලා. ඔයා හොඳට හිතලා බලන්න. ඔයාට මෙහෙම දැනිලා නැද්ද? ඉතින් ඒකෙන් මම මේ ශරීරයේ පිහිටලා තියෙන චක්‍ර ගැන කියන කතාව ඔයාලට ඔප්පු වෙනවා. මම කලින් වීඩියෝස් වල ඔයාලට කියලා තියෙනවා. ඔයාලා දැන් ඒක දන්නවා. මේ විශ්වයට ඔයා කියන වචන ඇහෙන්නේ නැහැ. මේ විශ්වයට ඔයා කියන වචන තේරෙන්නේ නැහැ. මේ විශ්වය භාෂාව දන්නේ නැහැ. විශ්වය තේරුම් ගන්නේ ඔයාගේ ශරීරයෙන් නිකුත් වෙන ඔයාගේ හැඟීම්. එහෙම නැත්නම් ভাইබ්‍රේෂන් එක විතරයි. ඔයා දුකින්, බයෙන්, පීඩණයෙන් ඉන්නකොට ඔයාගේ ඇඟෙන් විශ්වයට නිකුත් වෙන්නේ ඍණාත්මක කම්පනයක්. එතකොට විශ්වය හිතනවා මේ මිනිස්සයා ඉන්නේ මාරම දුකකින්, ඒ වගේම හිඟකමකින්. මම යාට තවත් දුක් වෙන්න, තවත් අඬන්න ඕන හේතු හදලා දෙන්න ඕන කියලා. හොඳට මතක තියාගන්න. හැඟීම කියන්නේ ඔයාගේ ලයිෆ් එකේ ඩ්‍රයිවර්. හැඟීම නරක වුණොත් මුළු ගමනම ඉවරයි. හරි, එහෙනම් මේ වෙනකොට අපි පියවර දෙකක් ගැන කතා කරා. පළවෙනි පියවර තමයි ඔයාගේ සිතිවිල්ල. දෙවෙනි පියවර තමයි ඔයාගේ හැඟීම. දැන් අපි බලමු තුන්වෙනි පියවර. ඒක තමයි ක්‍රියාව.
ඉතින් හිතන්නකෝ අර වගේ මහා බරකින් දුකකින් බයකින් ඉන්න මිනිස්සෙක් එදා දවසේ යාගේ ඔෆිස් එකට යනවා. එහෙම නැත්නම් යාගේ බිස්නස් එකට යනවා. එයාට හරියට වැඩක් කරන්න පුළුවන්ද? වැඩක් කරන්න බෑ. එයාට අලුත් අදහස් එන්නේ නැහැ. එයා ලයිෆ් එකේ රිස්ක් එකක් ගන්න නැහැ. එයා හරියට කස්ටමර් කෙනෙකුට කතා කරන්න දන්නේ නැහැ. ඒ කතා කරන්නේ හරීම උදාසීන ගතියකින්, කම්මැලි කමෙන්. එයාට ජීවිතේ දිනන්න ඕන කියන ගැම්ම නැහැ. එයා බලන්නේ කොහොම හරි එදා දවසත් ගෙවාගෙන ගෙදර යන්න. අර මම මුලින් කිව්වේ දවසම මැරීගෙන වැඩ කරත් සමහරුන්ට හරියන්නේ නැහැ කියලා. ඒකට හේතුව තමයි එයා කය වෙහෙසලා පැය 24ක් වැඩ කරත් ඒ වැඩේ ඇතුලේ තියෙන්නේ බය, අසහනය කියන ඍණාත්මක හැඟීම්. ඍණාත්මක හැඟීමකින් කරන කිසිම ක්‍රියාවකින් කවදාවත් සාර්ථකත්වය බිහි වෙන්නේ නැහැ. ඊළඟට මේ චක්‍රයේ අවසාන පියවර, හතරවෙනි පියවර. ඒක තමයි ප්‍රතිඵලය. දුර්වල සිතුවිල්ලකින් පටන් අරගෙන බය කියන හැඟීමකින් උදාසීන ක්‍රියාවක් කරාම ලැබෙන ප්‍රතිඵලය මොකද්ද? බිස්නස් එක පාඩු වෙනවා. බොස් ළඟින් බැනුම් අහන්න වෙනවා. සල්ලි නැති වෙනවා. ලෙඩ රෝග හැදෙනවා. ණය වෙන්න වෙනවා. මේක තමයි ප්‍රතිඵලය. මේ දුර්වල ප්‍රතිඵලය ආවට පස්සේ ඔයා මොකද කරන්නේ? ඔයා ඒ ප්‍රතිඵලය දිහා බලලා ආයෙත් හිතනවා. මම කිව්වේ මට කොහොමත් හරියන්නේ නැහැ. මේක මගේ කරුමේ. කොහොම තමයි ඔයාට හිතෙන්නේ. දැක්ක නේද? ඔයා දැන් අර චක්‍රේ ආයෙත් මුලටම ගියා. ආයෙත් අර ඍණාත්මක සිතුවිල්ලම හිතුවා. ඊට පස්සේ ආයෙත් දුක දැනෙනවා, බය දැනෙනවා. ඒක තමයි හැඟීම. එතකොට ආයෙත් දුර්වලව ක්‍රියා කරනවා. මේක නිකන් හරියට රෝදයක් වගේ. ජීවිත කාලෙම කැරකි තියෙනවා. මේ ලෝකේ ඉන්න 99% මිනිස්සු කරන ලොකුම මෝඩ වැඩේ තමයි එයාලා කරන ක්‍රියාව හරි ප්‍රතිඵලය හරි වෙනස් කරන්න try කරන එක. එහෙම හිතලා තව ටිකක් වැඩිපුර මහන්සි වෙනවා. තව ටිකක් වැඩිපුර වැඩ කරනවා. වෙනද පැය 8යි නම් වැඩ කරේ පැය 12ක් විතර වැඩ කරනවා. වෙනදට වැඩිය මහන්සි වෙලා වැඩ කරනවා. හැබැයි එයාලා සිතිවිල්ලයි හැඟීමයි වෙනස් කරන්න උත්සාහ ගන්නෙ නැහැ. එයාලා දන්නේ නැහැ එතන තමයි මුල කියලා. ගහක මුලකුණු වෙලා නම් ඒ ගහ මැරෙනවා. ඒකට ඒ ගහේ කොළවලට, ගෙඩිවලට බෙහෙත් ගහලා වැඩක් නැහැ. පොර දාලා වැඩකුත් නැහැ. ඒකේ මුලට තමයි සාත්තු කරන්න ඕන. දැන් ඔයාලට තේරෙනව නේද මෙතන මොකක් හරි වරදක් තියෙනවා කියලා? එහෙනම් අපි කොහෙන්ද මේ වරද හදන්න පටන් ගන්න? මෙතන මූලික වරද තියෙන්නේ අපි පොඩි කාලේ ඉඳන් හිතන්න පුරුදු වෙලා ඉන්න වැරදි විදිහ. අපි නිතරම හිතන්න පුරුදු වෙලා ඉන්නේ ප්‍රතිඵලය වෙනස් කරාම මට සතුටු හැඟීමක් එයි කියලා. උදාහරණ විදිහට මගේ බිස්නස් එක නැගලා ගිහිල්ලා මේ මාසේ ලක්ෂයක ප්‍රොෆිට් එකක් ආවොත් එහෙම. ඒ කියන්නේ ප්‍රතිඵලය. මම ආතල් එකේ මාරම සැහැල්ලුවෙන් ඉන්නවා. ඒ කියන්නේ ෆීලිං එක. එතකොට ඔයා හිතන ප්‍රතිඵලය ආවොත් තමයි ඔයාගේ හැඟීම වෙනස් වෙන්නේ. මගේ කෙල්ල මට කැමති වුණොත් ප්‍රතිඵලය. මට මාර ගැම්මක් එනවා. ෆීලිං එක. මගේ ඔය තියෙන ණය ටික ගෙවලා ඉවර වුණ දවසට ප්‍රතිඵලය. මම කිසිම බරක් නැතුව සැනසෙල්ල නිදා ගන්න. ෆීලිං එක. මම අර මට ආස කරන වාහනේ ගන්න පුළුවන් වුණොත් එහෙම ප්‍රතිඵලය. මම පොරක් වගේ මාර ගැම්මෙන් ඩ්‍රයිව් කරගෙන යනවා. ෆීලිං එක. මගේ ඇඟේ මහත ටිකක් අඩු වෙලා මගේ ඇඟ ටිකක් හැඩ වුණොත් එහෙම ප්‍රතිඵලය. මගේ වයිබ් එක මාර විදිහට ඉහළ යනවා. ෆීලිං එක. දැක්ක නේද? මේ ලෝකේ 99%ක්ම මිනිස්සු කරන්නේ ප්‍රතිඵලය එනකන් තමුන්ගේ හැඟීම් ඉර කරගෙන ඉන්නේ. ඒක නිසා එයාලා ප්‍රතිඵලය එනකන් සතුටින් ඉන්න එක කල් දානවා. ඉතින් ඔයත් එහෙම හිතන් ඉන්න කෙනෙක් නම් මට කියන්න තියෙන්නේ සෝරි කියලා තමයි. මොකද මේ විශ්වයේ වැඩ කරන්නේ ඒකේ අනිත් පැත්තට. ඔයා බලාගෙන ඉන්නවා නම් එළියේ දේවල් වෙනස් වෙනකන් ඔයාගේ ඇතුලේ වෙනස් කරගන්න. ඔයාට මුළු ජීවිත කාලෙම බලන් ඉන්න වෙනවා. ගොඩක් දෙනෙක්ගේ ජීවිත අසාර්ථක වෙන්න බලපාන ලොකුම හේතුවක් තමයි වෙන්න මේක. එයාලා හිතනවා දුප්පත්කම ගැන. ටෝට්. ඉතින් එයාලට දැනෙනවා අසරණකම. ෆීලිං. එතකොට එයාලා වැඩ කරන්නේ බයෙන්. ඇක්ෂන්. ඉතින් ප්‍රතිඵලයේ විදිහට ලැබෙන්නේ
තවත් දුප්පත්කමම තමයි රිසල්ට් එක. ඉතින් මම මුලින් කිව්වා වගේ මේක හරියට රෝදයක් වගේ ඔයාගේ ජීවිතේ කැරකි යනවා. එහෙනම් අපි කොහොමද මේක වෙනස් කරන්නේ? කොහොමද මේ වැරදි චක්‍රය කඩලා දාන්නේ? මෙතන රහස මේකයි. ඔයා ප්‍රතිඵලය දකින්න කලින් ඒ ප්‍රතිඵලය ලැබුණට පස්සේ ඔයාට තියෙන හැඟීම දැනෙන්න පටන් ගන්න ඕන. මම ආයෙත් කියනවා. හොඳට අහගන්න. ඔයා ප්‍රතිඵලය දකින්න කලින් ඒ ප්‍රතිඵලය ලැබුණට පස්සේ ඔයාට දැනෙන හැඟීම දැන් දැනෙන්න පටන් ගන්න ඕන. මම මුලින් කියපු උදාහරණයක් අරගෙන ආයෙත් මම ඔයාට මේක පැහැදිලි කරනවා. මේක හොඳට ඔයාගේ අතීතයට දාගන්න. ඔයාගේ බිස්නස් එකෙන් ලොකු ලාභයක් ලැබුණාම ඔයාට එන ඒ සතුටු හැඟීම දැන් ඔයාට දැනෙන්න ඕන. ඒ ভাইබ්‍රේෂන් එකේ ඔයා ජීවත් වෙන්න ඕන. එහෙනම් අද ඉඳන් ඔයා උදේ නැගිටිනකොට ඔයාගේ සිතුවිලි වෙනස් කරගන්න. අද මාරම ලස්සන දවසක්. අද මට සල්ලි ගලාගෙන එනවා. මම සාර්ථක මිනිහෙක් කියලා හිතන්න. හැමදාම උදේට කරන්න ඩේලි ඇෆර්මේෂන් එකක්. මම ඔයාට දැනටමත් කියලා දීලා තියෙනවා. ඒක හැමදාම ප්‍රැක්ටිස් කරන්න. එහෙම හිතනකොට ඔයාගේ හැඟීම වෙනස් වෙනවා. ඔයාගේ ඇඟට මාර ගැම්මක් එනවා. සතුටක් එනවා. ඔයා මුලින්ම ඒ සැනසෙල්ල, ගැම්ම, ඒ සතුට, ඒ ෆීලිං එක දැන් මේ මොහොතේම ඔයාගේ ඇඟට ගන්න. එතකොට ඔයාගේ ভাইබ්‍රේෂන් එක වෙනස් වෙනවා. ඔයාට අලුත් අයිඩියාස් එනවා. ඔයාට අලුත් මිනිස්සු මුණ ගැහෙනවා. ඇයි? දැන් ඔයාගේ ඇන්ටනා එක ටියුන් වෙලා තියෙන්නේ සක්සස් කියන channel එකට. එතකොට ඔයා පපුව පුම්බගෙන හොඳ කෙලින් තියාගෙන වැඩට යනවා. නැත්තම් ඔයාගේ බිස්නස් එකට යනවා. අන්න එතකොට ඔයාගේ ක්‍රියාව වෙනස් වෙනවා. ඔයා මිනිස්සුත් එක්ක කස්ටමර්ස් අතට කතා කරන් hina වෙලා හරිම උද්‍යෝගයෙන් ඔයාට එන අලුත් අදහස් ක්‍රියාත්මක කරනවා. එතකොට ප්‍රතිඵලය මොකක් වෙයිද? අනිවාර්යයෙන්ම 100%ක්ම සාර්ථක සල්ලි ගලාගෙන එන ප්‍රතිඵලයක් ඔයාට ලැබෙනවමයි. ඔයා හොඳට තේරුම් ගන්න ජීවිතය කියන්නේ ඔයාට ලැබෙන දෙයක් නෙවෙයි. ඒක ඔයා නිර්මාණය කරගන්න දෙයක්. thought, feeling, action, results. මේක තමයි මැජික් එක. එහෙනම් අද ඉඳන් නෑ මේ දැන් ඉඳන් ඔයාගේ සිතුවිලි ගැන හොඳ අවදියෙන් ඉන්න ඕන. ඔයාට දැනෙන හැඟීම් ගැන අවදියෙන් ඉන්න ඕන. ඔයාගේ රාජධානිය ගොඩනගෙන රජෙක් වෙන්න. ඔයා තමයි ඔයාගේ ජීවිතේ නිර්මාණකරුවා. You are the creator of your life. හොඳට තේරුම් ගන්න. ඔයා නිකම් මිනිස්සෙක් නෙවෙයි. You are unlimited. එහෙනම් අද ඉඳන් අපි මේ වැරදි චක්‍රය කඩලා දාමු. එහෙනම් ඔයා ලෑස්තිද ඔයාගේ සිතිවිල්ල වෙනස් කරලා ඔයාගේ ප්‍රතිඵලය වෙනස් කරගන්න? එහෙනම් මේ දැම්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. මම මගේ ධනාත්මක සිතිවිලි වලින් මගේ මුළු ජීවිතේම වෙනස් කරගන්නවා කියලා. ඔයාගේ සිතිවිලි වෙනස් කරගන්න. එතකොට ඔයාගේ ලෝකය ඉබේම වෙනස් වෙයි. හැමෝටම ජය වේවා. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ආයෙත් මතක් කරනවා මේ channel එක subscribe කරලා අපේ unlimitedyou.lk family එකට join වෙන්න කියලා. තාමත් අපේ WhatsApp group එකට හරි WhatsApp channel එකට හරි සම්බන්ධ වෙන්න බැරි වෙච්ච කට්ටිය තමයි මේ පණිවිඩය. මම ඊටාම සතුටින් වගේම ආඩම්බරයෙන් කියනවා අපේ පළවෙනි WhatsApp group එක මේ වෙනකොටත් fill වෙලා ඉවරයි. ඒ නිසාම ඔයාලා වෙනුවෙන් මම දැන් දෙවෙනි WhatsApp group එකත් create කරලා තියෙනවා. ඉතින් ඒ group එකටත් මේ වෙනකොට ශීඝ්‍රයෙන් සමාජිකයෝ එකතු වෙමින් ඉන්නවා. ඉතින් තාමත් ඔයා අපේ WhatsApp group එකට හරි channel එකට සම්බන්ධ වෙලා නැත්නම් මම ඔයාලට ආයෙත් මතක් කරනවා අදම අපේ මේ WhatsApp group එකට හරි channel එකට හරි join වෙලා අපේ unlimited you family එකත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. මේ දෙකේ links මම පහළ comment section එකේ mention කරලා තියෙනවා. අද 2026 ජූලි 9 වෙනිදා. තව හරියටම දවස් 3594කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක